Okay, go. Half, quick, quick, quick. Half, okay, go. Come on. Half. Okay, go. Okay, jump in there. Half. Go, quick, quick, quick. Half. Okay, go, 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 go. Half. Okay, play. Half. Okay, go. Power, power, power. Half. Okay, go front. Come on. Net spin up. අත උඩින් ගහනවා. Half. Okay, go. Quick, come on. Half. Ready, go. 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 Okay, go. Go. Quick. Half, run. Okay, good. Come on. Go back. Come Go back. Half. Okay, go. Quick. Half. Okay. Controlling up. Okay, go. Go. Half. Half, half, half. Okay, go. Go. Half. Okay, go. Go back. Go back. Half. Go, Kavi. Come on. Come on, fast. Okay, power attack. Half. Okay, again. Half. Okay, go. Quick. Come on. Power. Go. Okay, jump. Jump. Half. Okay, go. Go. Half. Half. Okay, go, Kavi. Come on. Come on. Power. Half. Okay, go. Go. Half. Good. Okay, ready. Go back. Go back. Half. Half. Hi coach කොහොමද? හොඳයි ඉතින්. ඔයාලගේ ඇකඩමි එකේ නම මොකද්ද? අපේ ඇකඩමි එකේ SIT badminton academy Panadura. පානදුරේ වැඩ ඉන්නේ මෙහෙද? මං හිතන්නේ. ඔයාගේ ඇකඩමි එක ගැන මොනවද කියන්න තියෙන්නේ? මගේ ඇකඩමි එකට දැන් අවුරුදු 15ක් විතර පරණයි. මුලින්ම එක පටන් ගත්තේ මගේ අම්මයි තාත්තයි. තාත්තා සුරාජ් ෆොන්සේකා. එතකොට අම්මා ඉනෝකා මාතරාරච්චි. එතකොට මම තිසින ෆොන්සේකා. එතකොට මේ ඉන්න ජනක ද සිල්වා, තව චුමිදු ෆෙනෑන්ඩු කියලා කෝච් කෙනෙකුත් ඉන්නවා. තව නෙතුස්ක අභිෂේක, තව සෙනුරි ෆොන්සේකා කියලා අපේ කෝචස්ලා ඔක්කොම හයක් ඉන්නවා. කෝච් එතකොට BUN එකේ ටූර්නමන්ට් එක ගැන දන්නවද? අනිවාර්යෙන් දන්නවා. මොනවද දන්නේ? දන්නවා ඉතින් ඔයා හොඳ ටූර්නමන්ට් එකක් කරනවා. මේ ඒක අපේ ටීම්ස් දෙකක් අපි පාටිසිපේට් කරන්න ඉන්නවා අන්ඩර් 19 එකේ. ඊට පස්සේ ඕපන් එකෙනුත් ටීම් දෙකක් ගහනවා අපි. හොඳ ටූර්නමන්ට් එක. BUN එකේ ටූර්නමන්ට් එකේ සර්ටිෆිකේට් එකේ QR එකක් එනවා. ඒක ගැන දන්නවද? ඔව් ඔව් මං දන්නවා ඒක. හැබැයි ඒක සුපිරි වැඩක් ඒක. අපිට ඒක බලන්න පුළුවන් අපේ මැච් එකක්, කියන්නේ ෆයිනල් මැච් එකට එන කට්ටියගේ වීඩියෝ එක, ඊට සර්ටිෆිකේට් එක මට දැන් ඔන්ලයින් තමයි අපිට පේන්නේ. ඒක මාර වැඩක්. අපේ සීනියර් ටීම් එකකුයි ජූනියර් ටීම් එකකුයි ගහනවා. තව ඕපන් ටීම් දෙකකුත් ගහනවා. දැන් ඔයගොල්ලෝ නොකිය කියන්නේ ඔයගොල්ලෝ වැඩ්ඩෝ කියලානේ. අභියෝගයක් වෙන ටීම් එකක් තියෙනවද? මං හිතනවා අපිට එන ඔක්කොම අභියෝගයක් තියෙයි කියලා. ඔයගොල්ලන්ගේ ටීම්ස් වල මොනවාද පර්ෆෝමන්ස්? අපේ ටීම් එක ගත්තම හොඳ ටීම් එකක්. අපේ හැම ඒජ් කැටගරි එකේම රෑන්කින් ප්ලේයර්ස්ලා ඉන්නවා. Under 9, 11, 13, 15, 17, 19. ඊපස්සේ ඕපන් එකෙත් අපේ රෑන්කින් ප්ලේයර්ස්ලා ඉන්නවා. චුමිදු and මම. කියන්නේ SIT එකෙන් 50000 ගන්නවා කියලාද? එකෙන්ම.